මේ මෝඩ තරිඳු. මේ මෝඩයා කියන්නේ ඉන්න එපා හරිද? ඔයා ඔහොම කියලා ගමේ හැමෝම දැන් මට කියන්නේ මෝඩ තරිඳු. ආ ආ ආ කට වහගනින්. උඹ මහ ලොකු තරිඳු. ඒවත් නම් කයියේ තියෙනවා. මේ උඹට රඟපාන්න පුළුවන්ද? මට රඟපාන්න පුළුවන්. ඈ? මට රඟපාන්න පුළුවන් හොඳට. ඒ කියන්නේ උඹ කොහේ හරි මීට කලින් රඟපාලා තියෙනවද? ඇයි රාජධානියේ දාලින්ම කෙල්ල එකේ මම හිටියනේ. උඹ ඒකෙත් හිටියද? ඔව්. ඊයා මොඩියා ඒකටත් අහුවුණා. හරි මේ එහෙනම් උඹ මට කරලා පෙන්නපන්. ඒ කියන්නේ මේ අන්ධ මිනිස්සෙක්, ඇස් පේන්නේ නැති මිනිස්සෙක්ගේ චරිතයක් කරලා පෙන්නපන්. එතකොට අංශ භාගෙද? මම කියන්නේ ඇස් පේන්නේ නැති මිනුස්සෙක් එක. අද ඔය තරිඳු. යකෝ ඔය තියෙන්නේ නියමට. මේ දාපන්. මෙහෙට දාපන් මෙහෙට. ආ. ඒ තරිඳු. ඒ නම තියෙනවා නේද? ආ ආ. හොඳයි. මේ මං උඹට කිව්වේ අර වළපන් බෙදන බඩු කොට ඊ. මට පේන්නේ නෑ දාපිටේ මට පේන්නේ නෑනේ. ඊ උඹ නියමටම කරනවා බං. මේ මං කිව්වා වගේ උඹ ඇස් පේන්නේ නැති විදියට එතන ගිහිලා ඉඳපන්. හරි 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 හරි. ඉතුරු ටික මං බලා ගන්නම්. හරි හරිද? ට්‍රැක්ටරයක් මොකද්ද? ඔව්, පෙරලිලා. මං ඉතින් බලන්න නේද නෝනා වෙන දේවල් මිනිස්සුන්ට නේද? වරෙන්. මාව ගෙනියන්න දාපිටේ යන්නේ මට පේන්නේ. පේන්නේ නෑ නේ. හරි හරි හරි. අනේ අර බලන්නකෝ නෝනා. මහත්තයෝ මහත්තයෝ. ඇයි යන්නේ මේ නෝන කෙනෙකුත් ඉන්නේ. ඔය මහත්තයා සුවඳින්නේ අඳුරගන්නේ. පුදුම හැකියාවක් තියෙන මහත්තයා ඔව්. දැන් සුවඳ ඉන්නේ. මහත්තයා මේ ඉන්නේ තරිඳු. මේ ඉන්නේ දාපිටේ අයියා. මහත්තයා මේ ඉන්නේ තරිඳු. ඉතින් මේ ගොඩාක් දක්ෂ හොඳ කොල්ලෙක් මහත්තයා. හොඳට ඉගෙනගෙන ඉන්නේ. කරුම එක මහත්ත කියන්නේ මහත්තයෝ උපතින්ම ඇස් දෙක පේන්නේ නෑ. එදා ඉඳලා මහත්තයෝ ඉතින් මම තමා මුගේ හැම දෙයක්ම බලන්නේ නේද කියපන්කෝ. ඔව් මගේ හැමදේම බලා කියාගන්නේ දාපිටේ අයියා තමයි. ඔව්. ඉතින් මහත්තයෝ මේ ආබාධිත පුද්ගලයන්ට ඉතින් මේ ආධාර වගයක් දෙනවා කියලා ආරංචියක් ආවා මහත්තයෝ. ඉතින් මේ අපේ තරිඳුටත් මොකක් හරි ආධාරයක් දෙන්න පුළුවන් නම් මහත්තයලාට බොහොම පින් මහත්තයෝ. තරිඳු වැඳපන්. ඔව් මහත්තයෝ ගොඩාක් පින්. බලන්න ආ කොච්චර ධෛර්යවන්ත තරුණයෙක්ද ඈ කොච්චර බාධක මැද ජීවිතය අරන් ගියත් ඉගෙනගෙන ආ මට නම් හරිම සතුටුයි දරුවෝ. හරිම සතුටුයි. හරිම ආදර්ශවත් තරුණයෙක්. තරිඳු පුතේ අපිට හරිම සතුටුයි අද ඔයාව හම්බෙච්ච එක ගැන. තරිඳු පුතේ ඔයාලා වගේ කට්ටිය මේ ලෝකේ තනි වෙලා නෑ. දැන් මේ දාබිරේ අයියා ඉන්නවා. ඒ වගේම අපි ඉන්නවා. ඔයාලා වගේ අයට උදව් කරන්න. ඒ වගේම දෙවියෝ මේ ලෝකෙට හැමෝම එවලා තියෙන්නේ තව කෙනෙක්ට උදව් කරන්න. ඔය ඉගෙනගත්තු දේවල් වලින් ඔයාටත් පුළුවන් තව කෙනෙක්ට උදව්වක් කරන්න. ඒකට තමයි අපි ජීවත් වෙන්න ඕනේ තරිඳු පුතේ. මහත්තයා කියපු වචනයක් වචනයක් පාසා මාගේ හදවතටම වැදුනා. මහත්තයා කිව්වා වාගේ මාත් ආසයි මට පුළුවන් හැකි ආකාරයෙන් කාට හරි උදව් කරන්න. බලන්න බලන්නේ වචන සුමිත්. මට දැන් මහත්තයාට උදව්වක් කරන්න පුළුවන්. අනේ මොකද්ද මගේ දරුවෝ? මං කැමති නෑ මහත්තයා වගේ රත්තරන් මනුස්සයෙක් එහෙම කවුරුවක්වත් ඉස්සරහා අපහසුතාවයට පත් වෙනවට. ඒ හින්දා මං කියන්නම් මහත්තයා කයිස් මේ ජිප් එක ඇල්ලලා දාපිට අයියේ මේ. බලාගෙන කලබලයට අහු වෙයි. හරි හරි දැන් හරි දැන් ඈ? ඉන්න ආධාර අර අයියා. තරිඳු මහත්තයා මට කතා කළාද? උඹ නම් මහා මෝඩයෙක් තරිඳු. අනේ මට මොකුත් පේන්නේ නෑ දාපිට අයියා. මේ යකෝ දැන් වැඩක් නෑ. අතන කාලා කාලා වැඩේ දැන් මගුලක් කරනද නේ හරි. ආ මොකා අයියා? ආ මට පේන්නේ නෑ නෙට් එකේ ඉන්න ඕනේ. අම්මේ මට පේන්නේ නෑ දාපිට අයියා මාව අල්ලගන්න.